සුබ දවසක්. ඔයාලා එකතු වෙලා ඉන්නේ Introduction to HND Courses වීඩියෝ මාලාවේ තවත් වීඩියෝවක් සමග. අපගේ පෙර වීඩියෝ බලන්න නොහැකි වුණා නම් පහත description එකට ඇතුළත් කර තිබෙනවා. ඉතින් අද අපි ඔබ වෙනුවෙන් තොරතුරු ගෙන එන්නේ උසස් ජාතික ව්‍යාපෘති කළමනාකරණ ඩිප්ලෝමා පාඨමාලාව පිළිබඳවයි. කෑගල්ල උසස් අධ්‍යාපන ආයතනය 2018 වසරේ අලුතින් ව්‍යාපෘති කළමනාකරණ පාඨමාලාව හඳුන්වා දීම සිදු විය. ව්‍යාපෘති කළමනාකරණය ලංකාවට නුහුරු වචනයක් වුණාට ඒක බටහිර රටවල් වලට නුහුරු වචනයක් නෙවෙයි. ව්‍යාපෘති කළමනාකරණය ආරම්භ වන්නේ ඇමරිකාව වගේ ලෝකයේ බලගතු රටවල් වලින්. දැනට ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් PhD උපාධිය පවා පිරිනමනුයේ USA වලින්. ඒ අනුව ශ්‍රී ලංකාවට එය මුලින්ම 2016 වර්ෂයේදී පාඨමාලාවක් ලෙස යාපනය විශ්වවිද්‍යාලයට හඳුන්වා දෙන ලදී. එමෙන්ම ලංකාවේ දැනට පවතින ප්‍රයිවට් යුනිවර්සිටි NIBM, NSBM වැනි යුනිවර්සිටි තුලින් මෙම පාඨමාලාව ක්‍රියාත්මක වන අතර එය මුදල් හිමි ධනවත් පන්තියට පමණක් සීමා විය. පසුව 2018 වර්ෂයේදී කෑගල්ල උසස් අධ්‍යාපන ආයතනයට ව්‍යාපෘති කළමනාකරණය හඳුන්වා දීමත් සමග බොහෝ දෙනෙකුගේ ඇස් විවර විය. කෑගල්ල උසස් අධ්‍යාපන ආයතනයේ පමණක් දැනට ක්‍රියාත්මක වන ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් පාඨමාලාව අපට වැදගත් වන්නේ රජයේ පිළිගත් හයර් නැෂනල් ඩිප්ලෝමා සහතිකය පිරිනමන නිසාවෙනි. මෙහිදී රජයේ විශ්වවිද්‍යාලයක පිළිගත් විභාග රාමුවකින් අවුරුදු 2කට පසුව මාස 6ක් පිළිගත් ආයතනයක ව්‍යාපෘති කළමනාකරුවෙකු ලෙස පුහුණුවක් ලබා දීමෙන් අනතුරුව රැකියාලවට මන්පෙත් විවර කරනු ලබයි. ව්‍යාපෘති කළමනාකරණ පාඨමාලාව සඳහා ඇතුළත් වීමට ඔබට තෝරා ගැනීමේ පරීක්ෂණයක් සඳහා මුහුණ දීමට සිදුවන අතර අයදුම්පත් යොමු කළ පසු ආයතන පරිශ්‍රයේදී එය පැවැත්වේ. ඊට අමතරව පාඨමාලාව හැදෑරීමට ඔබ උසස් පෙළ පොදු පරීක්ෂණය ඇතුළුව ඕනෑම විෂයන් 3කින් එකවර සමත් වී තිබීම, සාමාන්‍ය පෙළ ඉංග්‍රීසි සඳහා සාමාන්‍ය සාමාර්ථයක් තිබීම යන සුදුසුකම් සපුරා තිබිය යුතුය. ව්‍යාපෘති කළමනාකරුවෙකුට හිමිවන රැකියා අවස්ථාවන් නම් සුවිශේෂී වේ. ව්‍යාපෘති කළමනාකරුවෙකු සාමාන්‍ය කළමනාකරුවෙකුට වඩා ඉහළ වගකීමක් ඉටු කරන පිළිගත් පුද්ගලයෙකි. ව්‍යාපෘති කළමනාකරුවෙකු යම් ආයතනයක හෝ සෑම අංශයකම රැකියාවකට සුදුසුකම් ලැබීම වාසිදායකය. රජයේ පිළිගත් ව්‍යාපෘති කළමනාකරුවෙකු වීමට හැකියාව Human Resource Manager, Project Planner, Scope Manager, Procurement Manager වැනි රැකියා සඳහා ඉල්ලුම් කළ හැකි අතර විදේශගත වීමටද හැක. HNDPM පාඨමාලාව පිහිටා ඇති කෑගල්ල උසස් තාක්ෂණ ආයතනය පිළිබඳ තොරතුරු මෙහි දක්වා ඇති අතර ඒ හරහා එම ආයතන සම්බන්ධ කර ගැනීමේ සහ එම ආයතන ගැන තොරතුරු දැනගැනීමේ අවස්ථාව ඔබ සතුව ඇත. අවසාන වශයෙන් මෙම වැඩසටහන ගැන උසස් පෙළට සාර්ථකව මුහුණ දුන් සහෝදර සහෝදරියන් දැනුවත් කරන මෙන් ඉල්ලා සිටින අතර නැවතත් මීළඟ පාඨමාලාවෙන් හමු වෙමු. එතෙක් අපගේ YouTube නාලිකාව subscribe කර bell icon එක click කර අප හා සම්බන්ධ වී සිටින්න. අපි HND Unity